අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ඉංග්‍රීසි කුක්බුක් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද මම ඔයාලට අරන් ආවා හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් Nutella cookies recipe එකක්. මේ Nutella cookies ගොඩාක් රසයි. ඒ වගේම අපිට අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය 3යි මේ රසම රස Nutella cookies හදාගන්න. හරි දැන් අපි බලමු ඒ අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. Nutella කෝප භාගයයි, පාන් පිටි කෝප භාගයයි, බිත්තර එකයි. මේ දේවල් තමයි ඕන වෙන්නේ. description එකේ දාලා තියෙන අවශ්‍ය ද්‍රව්‍ය ටික. මම කලින් දවසක වීඩියෝ එකක් අරන් ආවා Nutella කොහොමද ගෙදරදී ලාභට හදාගන්න කියලා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මෙතන උඩ තියෙන කාඩ් එක ක්ලික් කරලා ඒක බලලා ඉන්න. මුලින්ම බෝල් එකක් අරගෙන Nutella කෝප භාගේ ඒකට දාගන්න. දැන් බීට් එකක් හරි විස්ක් එකක් හරි පාවිච්චි කරලා මේක ටිකක් බීට් කරගන්න. ඊළඟට මේකට බිත්තරයක් කඩලා එකතු කරගන්න. ඊළඟට ඒ ටික හොඳට මික්ස් වෙනකම් බීට් කරගන්න. ඒක බීට් වෙනකන් කියන්න දෙයක් තියෙනවා. ඔයා තාම ඉංග්‍රීසි කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාතේ තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන බටන් එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් ගෙනාපු ගමන්ම ඔයාගේ ළඟටම notification එකක් ගෙන ගන්න පුළුවන්. දැන් මේ දාලා තියෙන්නේ හොඳට හලාගත්ත පිටි. ඒ විදිහට පිටි ටික එකතු කරලා hand එකකින් හරි spatula එකකින් හරි මේ ටික හොඳට කලවම් වෙනකන් මිශ්‍ර කරන්න ඕනේ. ඔයා ළඟ බේකින් පවුඩර් තියෙනවා නම් මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. හැබැයි ඒක අත්‍යවශ්‍ය නැහැ. මම මේ වෙලාවේ බේකින් පවුඩර් ගන්නෙත් නැහැ. දැන් පාන් පිටි ටික ටික දාලා අර කලින් විදිහටම ස්පැචුලා එකකින් හරි hand එකකින් හරි මේ විදිහට කලවම් කරන්න. දැන් මේ අන්තිම පිටි ටික තමයි එකතු කරගන්නේ. අන්තිමට පිටි ටික එකතු කරලා අතින් හොඳට නීට් කරගන්න ඕනේ මේ බෝල් එක වටේ ගෑවිලා තියෙන පිටි ටිකත් එක්කම. දැන් මෙන්න මේ විදිහට ඩෝ එක හදාගෙන ඉවරයි. දැන් මෙතන බේකින් ෂීට් එකට බටර් ටිකක් ගාගෙන තියෙනවා. ඔයාට පුළුවන් පාච්මන්ට් පේපර් එකක් හරි ඔයිල් පේපර් එකක් හරි දාගන්න. දැන් ඩෝ එකෙන් ටිකක් අරගෙන මේ විදිහට අත් දෙකෙන් රවුන්ඩ් කරගෙන බෝලයක් හදා ගන්නවා. දැන් ඒක බේකින් ෂීට් එකේ අහුර ගන්න ඕනේ. හරි දැන් මේ ටික කලින් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 10ක් 15ක් බේක් කරගන්නවා. දැන් මේ තියෙන මේ විදිහට බේක් කරගත්ත Nutella cookies ටික හරි සුවඳයි මේ වෙලාවේ. මේ තියෙන අපි අමුද්‍රව්‍ය 3කින් හදාගත්ත රසම රස Nutella cookies ටික. ඇත්තටම මේවා ගොඩක් රසයි. ඒ වගේම හරිම ලේසි හදාගන්න. ඔයාත් හදලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඔයා වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ රසම රස Nutella cookies හදලා බලලා රස කොහොමද කියලා පාතින් කමෙන්ට් කරන්න.
channel එක subscribe කරලා මට පුංචි දවයක් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට මම ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙ හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.